මාතලේ වටේ ලෑන්ඩ් ඇන්ඩ් හෝම් අපගේ YouTube නාලිකාව මගින් අද දින මාතලේ නාවල ඇලහැර මාර්ගයට මුහුණලා ඇති ඉඩමක් අරගෙනයි පැමිණියේ. මෙම ඉඩම පිහිටලා තිබෙන්නේ මාතලේ නාවුල ඇලහැර මාර්ගයට මුහුණලා. නාවුල සිට කිලෝමීටර් 2ක් පමණ දුර ඇලහැර මාර්ගයේ ගිය පසු ප්‍රධාන මාර්ගයේ මුහුණලා මෙම ඉඩම පිහිටලා තිබෙනවා. මෙම ඉඩම අක්කර 4.3 කාලක භූමි ප්‍රදේශයක පිහිටා ඇති ඉඩමක් වන අතර සින් අක්කර ඔප්පු සහිත ඉඩමක්. එසේම මෙම ඉඩමේ අක්කරයක් ලක්ෂ 35ක් වැනි මුදලකට ලබා දීමට තීරණය කර ඇති අතර ප්‍රධාන මාර්ගයට මුහුණලා පිහිටා තිබෙන නිසා ඉතා අඩු මුදලකට විකිණීමට තීරණය කර තිබෙනවා. ඔබට මෙම ඉඩම තැනිතලා සහ මද බෑවුම් සහිත ඉඩමක් විදියට හඳුනා ගන්නට පුළුවන්. මෙම ඉඩම ලබා ගැනීමට බලාපොරොත්තු වන ඔබට අපගේ තිරයේ දැක්වෙන 076 90 39 756 751 අංකයට ඇමතීමෙන් ඔබට තවදුරටත් අපගේ තොරතුරු ලබා ගැනීමට හැකියාව තිබෙනවා. නැවතත් 076 90 39 751 අංකයට ඇමතීමෙන් මෙම ඉඩම පිළිබඳ තොරතුරු ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ප්‍රධාන මාර්ගයට මුහුණලා ව්‍යාපාරික කටයුත්තක් කිරීම සඳහා විශාල ඉඩමක් සොයන ඔබට, නැතිනම් ප්‍රධාන මාර්ගයට මුහුණලා ඉඩම සමග නිවසක් තැනීමට බලාපොරොත්තු වන ඔබට මෙම ඉඩම අගනා ඉඩමක්. ඒ නිසා මෙම ඉඩම පිළිබඳව ඔබට කැමැත්තක් තිබෙනවා නම් අපගේ දුරකථන අංකයට ඇමතීමක් ලබා ගන්න. මාතලේ වටේ ලෑන්ඩ් ඇන්ඩ් හෝම් අපගේ YouTube චැනලය හරහා අප හා සම්බන්ධව සිටින ඔබ අප වීඩියෝ මුදාහළ සැනින් ඔබගේ දුරකථනයට ගෙන්වා ගැනීමට අපගේ නාලිකාව ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.